ඉතින් යාළුවනේ යූසුල් ප්‍රොඩක්ෂන් එකට සාදරයෙන් පිළිගන්නවා. අපි අද කියලා දෙන්න යන්නේ මේක නංචක්කුවක්ම නෙමෙයි කියන එක. මේක නංචක්කුවක්ම නෙමෙයි ඇත්තටම. ඔයාලා වීඩියෝ එක බලනවා ඔයාලට මැද දිසා අන්තිමේදී තේරෙයි මොකක්ද මේක වෙනස කියලා. ඉතින් අපි කතා කරොත් මේක අන්බොක්ස් කරන එක ගැන. මේක යකඩින් හදපු එකක්. මේක ලී වලින් හදපු එකක්. ඉතින් නංචක්කු ගැන කතා කරද්දී අපිට අමතක කරන්න බැරි චරිතයක් විදියට බෲස් ලී හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙයා ගොඩක්ම ජනප්‍රිය චරිතයක්. ලෝකෙ පුරා හැමෝම පොඩි ලොකු වයස් සීමාවකින් තොරව හැමෝම ආදරය කරන චරිතයක්. ඉතින් මෙයා පාවිච්චි කරපු සුපිරි ආයුධයක් විදියට නංචක්කු හඳුන්වන්න පුළුවන්. ඉතින් මේක ටික ටික පරිණාමය වෙලා අලුත් සිස්ටම් වලට අලුත් විදියට මේක ඇදිලා තියෙනවා. ඉතින් මේකයි මම ඊළඟ සඳහන් කරන්න යන්නේ නැහැ. මේක ඔයාලට ගන්න පුළුවන් ස්පෝර්ට් ෂොප් වලින්, ස්පෝර්ට් අයිටම් තියෙන ෂොප් වලින්. කුව ගැන කතා කරද්දී මේක නංචක්කුවක්ම නෙමෙයි. අපි මේක අන්බොක්ස් කරලා බලමු මොකක්ද හේතුව කියලා. ඉතින් මේක යකඩින් හදලා තියෙන හින්දා වැඩි ආරක්ෂාවක් නැතුව ඇති. අපි බලමු කොහොමද කියලා. Wow, මේක නිමයි. ඉතින් මේක නංචක්කුවක්ම නෙමෙයි. ඒක තමයි දැන් මේ කියන්නේ රහස. මෙතන පොටක් තියෙනවා. මෙතනත් පොටක් තියෙනවා. මේ දන්වල දාලා මේක ඇතුළට මේ පොට කරකවපුවාම මේක අපිට පොල්ලක් බවට පත් වෙනවා. මේකත් එක්තරා විදිහට සුපිරි ආයුධයක් තමයි. ගොඩක් බරයි. ඉතින් මේකකින් පාරක් කාලා මීයට ඉන්න බෑ. ගොඩක් ඩැමේජ් තියෙනවා. මේක අපි තාටියකින් බලමු මේ ස්පීඩ් එකක් දාලා කොහොමද කියලා. මම තාම මේකෙන් සෙල්ලම් කරලා වදිනවා. මම ගැන කතා කරමු. මම එච්චර මාෂල් ආර්ට් ගැන සම්බන්ධයෙන් එච්චරම දන්න කෙනෙක් නෙමෙයි. මේකට ආදරය කරන, මේකට විනෝදාංශයක් කරගත්ත කෙනෙක්. ඉතින් මම පරණම වීඩියෝ වල එච්චර ස්කිල්ස් නැහැ, ඒව අප්ඩේට් නැහැ. මම අඩුපාඩු හදාගෙන ටික දියුණු වෙනවා. ඉතින් කොහොම හරි ඔයාලට කියන්න තියෙන්නේ මගේ අනිත් වීඩියෝ ටික බලන්න. මම ලින්ක් දාලා දෙනවා. හරි, ඉතින් අපේ යූසුල් ප්‍රොඩක්ෂන් එකේ ඇඩ්මින්ලා දෙන්නෙක් අතේ තමයි ගේම තියෙන්නේ. අනිත් ඇඩ්මින් සකින් විල්චාට් මේන් එයා. ඉතින් අපිව Facebook එකෙන් ෆලෝ කරන්න පුළුවන්. ඔයාලට අපි ගැන විස්තර හොයන්න පුළුවන්. ඉතින් අපේ හොඳ නරක කමෙන්ට් කරන්න. අපි අඩුපාඩු හදාගෙන ඉස්සරහට යනවා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු යාළුවනේ. good luck.